जनता मरण उड़ी लारी मुन असांग तिब्बत बलय कुहमद गांडी अभी एक कोविड मर्दनिया देशपाल न्यायपात्र मतिवर काल सरहना एक निशातमय मेराटे कोविड आसादित इग्दास हयसिया पन्न लगी अभी टोन का मतिब्य मेराटे साधारण स्वाधीन प्रजातंत्रवादी मतिवर ने पवत्ता आंडोटोन का मतिब्य जून विश्वेन्द्र मतिवर ने पवत्ता थावे राठे अंदरनी कोविड असाधित हतलिया वार्ता वेला अभी एक क्यूवे चूनी विश्वेन्द मेराटे मतिवर्ण साधारण वातावरण प्रजातंत्रवादी स्वाधीन वातावरण न्याय के अभी क्यों जूनी विश्व बहुकरा अभी उषा अधिकार एकट अभी अधिकार अद्दी अधिकार मे संबंध मेथिवार कुमसारी अदास्वी साध्य मेथिवार कुमसारी स्वर आगे कुमिसमे नीतिज्ञ वर या क्यूवा सौख्य अध्यक्ष जनरल वर या मेनटे मेथिवार पवत्व स्वाधीन वातावरण तीना के प्रकाश पत्कर सती नमयाकुला कपिटोन मेथिवार पवत्व सूदान काल सीमा इना अधिकार कारण इष्ट विलाती इना अद स्वाधीन मतिवर पवत्वा साधारण प्रजातंत्रवादी वगे जनता वगे जीवित बल्ट अनतुरा भयानकता अति नोवन वातावरण तमय मतिवर पवत्वा देख जनाधिपति वर आगे लेखा वर जनाधिपति लेखा मतिवर कुमिशन दिब्ब अप्रेल विशिपाश्चंद कलदान कोट मई पहलव उना मे मेथिवार अभी मेथिवार स्तुति अंतवा जनता वगे जीवित गण मे वसांग तत्व कल्पना कल्ला मेक नवत कल जूनी विस्त मे मेथिवार सुतावरण नतनी सातम अधिकार एकादिष्ट विला मेके जयग्रहणे कल्ला नी इला जनता वगे जीवित गण कल्पना कल्ला अनतुरुदायक नति भव सौख्य अध्यक्ष जनरल वार्ता क्रय पास मेथिवार सज्जातिपक्षात अनिपक्षात मेनटे मेथिवार नोयक नोयक दिब्ब अभी मेथिवार सूदान समगी जन बलवेगे विधियट मेथिवार नोनलाक सूदान अभी टोन साधारण मेथिवार मेरटे पार्लिमेंट कैदवन कथम टीक्मंड जन बलवेगे पीटे इक्सजाति पक्षे कृत्याधिकारी मंडले तींद सजातिक पक्षे कृत्याधिकारी मंडले तींदुकना संधान अख्यर्थे तरगवादी संधान नायक सजी प्रेम दास मेत्मा वचिन नामक वगेम संधान अगमति अपेक्ष सजी प्रेम दास मेत्मा पत्कर वगेम संधान महालेख सजी प्रेम दास मेत्मा कमी पत्कर ये संबंध कृत्याधिकारी मंडले तीन ये संबंध रानी विक्रम सिंह मैत्मा अतिन लियला शंकर अभी पलात्लनायतन मंत्रियन अभी नीतानुकूल तत्व अनुमति अटते मे कलतीन्नी मंत्री कम आरक्षाकरण अभी संपूर्ण सहाय दिन
නීති විරෝධී වැඩ කරන්න එක්සත් ජාතික පක්ෂයේ ඔය සුළුතර කාණ්ඩායම සමහර අයට ස්වාධීනව තමන්ගේ තනතුරු ගැන හිතලා නොඑක් නොඑක් දේවල් කරන්න පුළුවන්. නමුත් අද සාධාරණත්වයේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය තමන් බය වෙන්නේ නැති විත්‍ය මේ සුළු මොහොතකට පෙරත් මහරගම ප්‍රාදේශ සභාවේ මහරගම නගර සභාවේ 11 දෙනාගෙන් 9 දෙනෙක් මෙතනට ඇවිල්ලා ප්‍රොජෙක්ට් සාකච්ඡා කළා. ලංකාවේ හැමතරම 95 99ක් සමගි ජන බලවේගයට සහයෝගය දෙනවා. සමහර අය මන්ත්‍රීකම සම්බන්ධව කල්පනා කරලා උඩින් වචනේ කියලා යටින් අපිට වැඩ කරන එක වයින් එපා. තිකේ කරන්න තමන්ගේ තනතුරු ගැනත් හිතලා එක එක තීරණ ගන්න තියෙන එක ප්‍රජාතන්ත්‍රවාදී අයිතියක්. අපි ඒ කිසිම ප්‍රශ්නයක් නැහැ. साधारण मेतिवर्ण प्रजातंत्रवादी वातावरण मे रटे नैमीति एक मेथिवर्ण कुमीसमीलियान सौख्य अध्यक्ष जनरल वरिया මේක ප්‍රකාශයට පත් කරායින් පස්සේ සති 9ත් 11ත් කාලයක් අතර වුණා කියලා. ඒ අනුව අපේ ඉල්ලි මිස්ටේලා දින එකම මේ නඩුව විභාගයට ගන්න ඕනේ නැණි. අපි ඉල්ලි මිස්ට උනා නා. ආණ්ඩුවට උනකම තිබ්බේ ජූනි 20 නෙවෙයි මැයි 15 hali තියලා ජනතාවගේ ජීවිත ගැන තකන් නැතුව ජනතාවගේ ජීවිත තරදුවට තබලා මේ ජනතාවගේ ජීවිත ගැන කල්පනා කරන්න නැතුව තමන්ගේ බලය ගැන කල්පනා කරපු ආණ්ඩුවක් තමයි ඒ වගේම පක්ෂයක් තමයි පොදු ජන පෙරමුණ. දැන් ඔබතුමාලා සඳහන් කරන්නේ කවදද මේ මැතිවරණය සුදුසුම කාලය කියලා දැන් තීරණය කරගන්න පුළුවන්ද? අපි කියන්නේ ඒක තීරණය කරන්නේ අපි නෙමෙයි ඒක තීරණය කරන්න ඕන සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල්වරයාත් මැතිවරණ කොමිසමත් සාධාරණ ස්වාධීන මැතිවරණයක් තියෙන වාතාවරණයක් යැත්ද මේක තියන්නේ කියලා. මැතිවරණ කොමිසම ප්‍රකාශයක් කරනවා කියන්නේ දැන් ඉක්මනින් ඔබතුමාලා ගිහලා ඔබතුමාලාගෙන් මේ පිළිබඳ උපදෙස් ලබා ගන්න අදහසක් තියෙනවද? मेथिवर्ण कमीसम आपट योजना दिखेला मेथिवर्ण कोई दिखेला अभी अभी क्या सियालगे सौख्य तरजन नोन वसांगते पति नोनाकार सियालू आरक्षक विधि विधान मेथिवर्ण पावत जन बल बेगी असूअ කෘත්‍යාධිකාරී මණ්ඩලයේ 37ක් ඉන්නේ අපිත් එක්ක. 20 ගාන එතන ඉන්නේ. එතන සුළුතර කාණ්ඩායමක් විතරයි එතන ඉතුරු වෙලා තියෙන්නේ. සුළුතර කාණ්ඩායම් වල තීන්දුව తీරන ගැනීම අයිතියක් නැහැ. බහුතරය ළඟ තමයි ඒක තියෙන්නේ. ප්‍රජාතන්ත්‍රවාදී තියෙන්නේ එතනද මෙතනද කියලා අපි අහනවා. ප්‍රජාතන්ත්‍රවාදී තුමලා කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදී එක්සත් ජාතිපක්ෂ නෑ කියලා. මොකද ඒක? ඉතින් බහුතර කාණ්ඩායමගේ කැමැත්තනේ ප්‍රජාතන්ත්‍රවාදී කියන්නේ. බහුතර කාණ්ඩායම් මෙතනනේ තියෙන්නේ. भूमि स्तुति මම විශේෂයෙන්ම අවධානය යොමු කරන්න කැමති වෙනත් කරුණක් ගැන ඒ තමයි අපේ රටේ තිබුණු විශාලතම මූල්‍ය ආයතනයක් වන ද ෆිනෑන්ස් සමාගම මහ බැංකුව විසින් ලියාපදිංචිය අත්හිටවා තිබෙනවා අපේ රටේ පුරවැසියෝ 175,000 තමන්ගේ ස්ථිර තැන්පතු ද ෆිනෑන්ස් සමාගමේ තැන්පත් කරලා තිබෙනවා ඒ වගේම මේ ආයතනයේ සේවකයන් 5000ක් විතර ඉන්නවා අපේ පුරවැසියෝ මේ ආයතනය බිඳ වැටීම සහ මේ ආයතනය අද මේ තත්වයට පත් කිරීම පිළිබඳව විශාලතම වගකීම දරන්නට ඕනේ වර්තමාන මුදල් ඇමතිවරයා කවුද මුදල් ඇමති අග්‍රාමාත්‍ය
महिंद राजपक्ष महात्म එතකොට මේ පිළිබඳව මේ ද ෆිනෑන්ස් සමාගමේ මූල්‍ය කල්මනාකරණය විධිමත් කරලා මේ රටේ පොදුවේ මූල්‍ය බෙදඳ පොලේ බරපතල බිඳවැටීමක් සහ විශ්වාසය පළුදු කිරීමට ඉවහල් වන මෙම තීරණය ඒ කියන්නේ ද ෆිනෑන්ස් සමාගම වසා දැමීමේ තීරණය ඉතාම අසාධාරණ තීරණයක් ඒ වගේම ද ෆිනෑන්ස් සමාගමේ තැන්පතු කරුවන් ඉතාම බරපතල අසහනයකට අසාධාරණයකට ලක් කළා තියෙනවා දැන් මේ ආණ්ඩුව වැඩබැරි ආණ්ඩුවක් බව මූල්‍ය කළමනාකරණයේ අදක්ෂ බව පෙන්වුම් කළා තියෙනවා අපේ අඩුපාඩුකම් පෙන්වලා තමයි මේ අය බලයට ආවේ නොවැම්බර් මාසේ බලයටපත් වෙලා මැයි මාසෙ වෙනකොට විශාල කාලයක් ගත වෙලා මාස 9ක් පමණ කාලයක් ගත වෙලා හැබැයි තමන්ගේ ඒ මූලික වගකීම් ඉෂ්ට කරන්න බැරි තත්ත්වයකට පත් වෙලා ඉන්න එකට හේතුව මහින්ද රාජපක්ෂ මහත්මයා දුර්වලයි. මුදල් ඇමති කමට ගැලපෙන්නා වූ ශාරීරික මානසික යෝග්‍යතාවය අද එතන නැහැ. ඒ වගේම ඒහා සම්බන්ධව රටේ මිනිසුන්ගේ ජීවිත පිළිබඳව සලකලා බලලා උපදෙස් දෙන්න පුළුවන් ප්‍රශ්න විසඳන්න පුළුවන් මූල්‍ය නායකත්වයක් අද වර්තමාන රජය තුල නැහැ. එනිසා මේ රටේ මූල්‍ය කළමනාකරණය විධිමත් කරලා තිබෙන ගැටලු විසඳලා මේ රට ඉදිරියට ගෙන යන වෙනුවට පහසුම තීරණය 175,000ක් මේ රටේ පුරවැසියෝ දුකටපත් කරන තීරණය 5,000ක් සේවකයෝ දුකටපත් කරන තීරණය මේ රජය අරන් තියෙනවා. එනිසා අපි රජෙන් ඉල්ලා හිටිනවා මේ විදිහට වගකීම් පැහැර හරින්න එපා. තැන්පතු කරුවන්ගේ ඒ සම්පූර්ණ තැන්පතු සහ ඒ වාට නියමිත පොලිය ලබා දීම සඳහා පියවර ගන්න. ඒ වගේම සේවක සුරක්ෂිතතාවය සැහැමිට ඒ සඳහා අවශ්‍ය කරන පියවර ගන්න. ඒ සේවකයන් ඉවත් කරනවා නම් ඔවුන්ට සාධාරණ වන්දියක් ලබා දීලා ඒ සේවක සුබසාධනය පිළිබඳව කටයුතු. මොකද මේ සේවකයෝ දීර්ඝ කාලයක් මේ ආයතනයත් එක්ක වැඳිලා හිටපු අය. ඒ බොහෝ දෙනෙකුට වෙනත් ආයතන වලට යන්න පුළුවන් කමකුත් නැහැ. ඒ වගේම රටේ තිබෙන ආර්ථික තත්ත්වය අනුව අලුතින් බොහෝ ආයතන සේවකයන් බඳ ගැනීම කරන්නේ නැහැ. එනිසා ඔවුන් රැකියාව කරපු ආයතනය තුල ඔවුන්ව තබා ගන්න බැරි නම් ඔවුන්ට සාධාරණ වන්දියක් ලබා දීමට රජය කටයුතු කරයි. මේ රජය සතු වගකීම. මේ මහ බැංකුව මේ මූල්‍ය ආයතන සම්බන්ධව අධීක්ෂණ වගකීමක් තිබෙනවා. ඒ වගේම මේ ආයතනය තුල ප්‍රශ්න ඇති වුණාම මහ බැංකුව ඒ සඳහා මැදිහත් වෙලා පියවර ගත්තා. හැබැයි ඒ සියලුම පියවර අසාර්ථක වෙලා තියෙන බවත් වර්තමාන රජය ඒ අසාර්ථකතාව අසාර්ථක භාවයට වග කිය යුතු බවත් මම කියන්න කැමතියි. ඒ වගේම මම විශේෂයෙන්ම කියන්න කැමති ඊයේ දින අවසන් වූ නඩු විභාගයේ පිළිබඳ. දැන් අපේ රටේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවෙන් පුරවැසියන්ට අයිතිය ලබා දීලා තියෙනවා විධායකයේ විසින් හෝ විධායකයේ නියෝජිත ආයතනයක් විසින් ජනතාවගේ මූලික අයිතිවාසිකම් කඩවීමක් කරලා තිබෙනවා නම් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 126 ව්‍යවස්ථාව ප්‍රකාරව ශ්‍රේෂ්ඨාධිකරණයේ නඩු පවරන්න. 19 වෙනි සංශෝධනය හරහා ජනාධිපතිවරයාගේ ක්‍රියාවක් පිළිබඳවත් නඩු පැවරීමට අවස්ථාව ලබා දීලා තියෙනවා. දැන් මේ නඩු විභාගයේදී මූලික විරෝධතාවයක් ගත්තා මෙවැනි නඩුවක් පවත්වාගෙන යන්න බැහැයි කියලා. ඒ කියන්නේ අධිකරණ බලය පිළිබඳ මූලික විරෝධතාවයක් ඇති. ඊයේ ශ්‍රේෂ්ඨාධිකරණය ප්‍රකාශ කළා ඒ අධිකරණ බලය පිළිබඳ ව රජයේ පාර්ශවයෙන් ගත්ත ජනාධිපතිවරයාගේ සහ නීතිපතිවරයාගේ පාර්ශවයෙන් ගත්ත ඒ මූලික විරෝධතා ශ්‍රේෂ්ඨාධිකරණය පිළිගන්නේ නැහැ ඒව ප්‍රතික්ෂේප කළා. ඒ වගේම එතනින් ඔබට ගිහිල්ලා ශ්‍රේෂ්ඨාධිකරණයේ කිව්වා නමුත් මූලික අයිතිවාසිකම් නඩුවක් විදිහට ඒ නඩුව ඉදිරියට ගෙන යන්නට අපි කියනවා ලීව් ටු ප්‍රොසීඩ් කියලා. ඒ ලීව් ටු ප්‍රොසීඩ් දෙන්නේ නැහැ කියන්නේ. ඒතොර එහෙම නිගමනයකට එළඹීමට අදාළ හේතු තාමත් අපි දන්නේ නැහැ. ගරු අධිකරණයේ මේ අවස්ථාවේදී තම නියෝගයට හේතු ප්‍රකාශ කළේ නැහැ. අපි හිතනවා ඉක්මනින්ම ශ්‍රේෂ්ඨාධිකරණය තම නියෝගයට අදාළ හේතු
ඉදිරිපත් කරයි කියලා ඒක මේ රටේ එක එක පැත්තකින් නීතිය පිළිබඳ අධ්‍යයනය කරන අයටත් අනෙක් පැත්තෙන් නීතිය ක්‍රියාත්මක කරන මැතිවරණ කොමිසම ඇතුළු අනිකුත් ආයතන වලට ඉතා වැදගත් එකක් ඒ ඇයි ඒ මූලික විරෝධතා ප්‍රතික්ෂේප කළේ ඇයි නීතිපතිවරයාගේ ඒ මූලික ඉල්ලීම් ප්‍රතික්ෂේප කළේ ඇයි ජනාධිපතිවරයා වෙනුවෙන් කරපු මූලික විරෝධතා ප්‍රතික්ෂේප කළේ මොන හේතු මතද කියන එක වැදගත් එකක් ඒ වගේම ඇයි මේ නඩුව ඉදිරියට ගෙන යාම මෙතනින් එහාට ගෙන යාම අවශ්‍ය නොවන බව ප්‍රකාශ කළේ ලියු ටු ප්‍රොසීඩ් දෙන්නේ නැත්තේ ඇයි ඒකට අදාළ වූ හේතු මොනවද කියලා දැන ගැනීම මේ පිළිබඳව කටයුතු කරන සියලුම නීතිඥයන්ටත් පුරවැසියන්ටත් රාජ්‍ය ආයතනවලටත් වැදගත් වෙනවා කෙසේ නමුත් මේ නඩුවල හරය වෙලා තිබුණේ වසංගත තත්ත්වය නිසා ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 103 ව්‍යවස්ථාවේ දැක්වෙන නිදහස සාධාරණ මැතිවරණයක් පැවැත්වීම පිළිබඳ අයිතිය අහිමි වී තිබෙනවා ඒ සඳහා මැතිවරණ කොමිසමට හැකියාවක් නැහැ එනිසා මේ නියම වෙලා තිබුණු ජූනි 20 දිනේටත් මැතිවරණය තියන්න බැහැ ඒ ජූනි 20 දිනේ වෙනස් කරන්න කියන එක තමයි සියලුම ප්‍රතිසම්කරුවන්ගේ ඉල්ලීම් වල මූලික හරය වී තිබුණේ අත්‍යවශ්‍යම මේ ප්‍රශ්නය විසඳන්න ශ්‍රේෂ්ඨාධිකරණයට අවශ්‍ය වුණේ නැහැ ඇයි මැතිවරණ කොමිසම වෙනුවෙන් පෙනී හිටපු ජනාධිපති නීතිඥවරු ශ්‍රේෂ්ඨාධිකරණය වෙත මුල් අවස්ථාවේම ඒ කියන්නේ නඩු විමසීමේ දෙවැනි දිනේදී දැනුම් දුන්නා මේ රටේ තිබෙන කොවිඩ් වසංගතයෙන් අවසන් වීමෙන් පසු සති 10ක් 12ක් අතර කාලයක් අවශ්‍යයි මැතිවරණ කොමිසමට මේ කටයුතු කරගෙන යන්නට කියන. එය අතිරේක කාලය අවශ්‍ය වෙන්නේ ඇයි අත්‍යවශ්‍ය වූ සෞඛ්‍ය ආරක්ෂාව පිළිබඳ විධිවිධාන සලසන්න. සෞඛ්‍ය ආරක්ෂිත උපකරණ ලබා ගන්න ඒ වගේම ඒ සමාජ දුරස්ථභාවය පිළිබඳ ලබා දෙන ප්‍රමිතීන් ආරක්ෂා කරන්න වැඩිපුර කාලයක් අවශ්‍යයි. ඒක කාටවත් තීරණ දෙයක්. ලෝකෙ හැමතැනම අද මේ තත්වය අනුගමනය කරනවා. මීට කලින් මේ කොවිඩ් අතරමැද මැතිවරණයක් තිබු දකුණු කොරියාවේ මේ සමාජ දුරස්ථභාවයට අදාළ වන්නා වූ විවිධ උපක්‍රම කළා. දකුණු කොරියාවේ තත්වය අපිට සංසන්දනය කරන්න බැරි වුණත් එහි ඇති පහසුකම් සහ එහි තිබෙන මැතිවරණ ක්‍රමය අපට සංසන්දනය කරන්න බැරි වුණත් ලංකාවේ ලංකාවේ තත්වයන්ට ගැළපෙන සමාජ දුරස්ථභාවය සහිත ඡන්ද දායකයෙකුගේ ආරක්ෂාව සහතික කරන අපේක්ෂකයන්ගේ ආරක්ෂාව සහතික කරන රජයේ නිලධාරීන්ගේ ආරක්ෂාව සහතික කරන සෞඛ්‍ය ආරක්ෂිත විධිවිධාන ක්‍රියාත්මක කිරීම අවශ්‍යයි. තාම අපි ඒ සෞඛ්‍ය විධිවිධාන දැකලා නැහැ. ඒ සෞඛ්‍ය විධිවිධාන ඉදිරිපත් වුණාට පස්සේ ඒවා පිළිබඳව අපි සලකා බැලීමට අපේක්ෂා කරනවා. ඒවා පිළිබඳව අවශ්‍ය වෙනවා නම් අධිකරණය විමර්ශනයන් කරන්න අවශ්‍ය වෙනවා නම් ඒ පිළිබඳව සුදුසු විකල්ප යෝජනා කරන්න අපි බලාපොරොත්තු වෙනවා. දැන් එනිසා අපි එක අතකින් හිතනවා මේ ඉදිරිපත් වුණු ප්‍රතිසම්කරුවන් ගණනාවක් විසින් ඉදිරිපත් කර මේ සමහර ප්‍රතිසම්කරුවන් දේශපාලනය හා සම්බන්ධයි නෙමෙයි. ඒතර දේශපාලනය හා සම්බන්ධයි ප්‍රතිසම්කරුවන් වුණා. මේ ඉදිරිපත් කරපු ප්‍රතිසම් වල මුඛ්‍ය අරමුණ මැතිවරණ කොමිසමේ ප්‍රජාතන්ත්‍රවාදී ස්ථාවරය නිසා යහපත් වූ ස්ථාවරය නිසා ඒ ජයග්‍රහණය පුරවැසියන්ට ලැබුණා. ඒ කියන්නේ ඡන්දයක් පවත්වනෝ නම් ඒ ඡන්දයට අවශ්‍ය කාලය පටන් ගන්න පළවෙනි දවසේම ගෙවතුර සීමක් තියන්න ගෙයින්ගෙට යන්න අවස්ථාව තියෙනවා. ඒ නිසා ඉතින් ඒ කියන්නේ මැතිවරණ දිනේ පමණක් නෙමෙයි ඡන්දය කියලා කියන්නේ. මේ தத்துவය තුළ මම හිතනවා අපි යම්මාකාරයක ජයග්‍රහණයක් ලැබුවොත් අනෙක් අතට අපි කැමැතියි දැනගන්න නීතිමය තර්කයක් හැටියට මාස 3කට වඩා ඔබට පාර්ලිමේන්තුවක් නැතුව රට ගෙන යාම පිළිබඳව අධිකරණය මැදිහත් නොවුනේ ඇයි කියලා දැනගන්න කැමතියි. ඒ හේතු ඉදිරිපත් වුනහම අපි මේ පිළිබඳව නැවත සාකච්ඡා කරන්න සූදානම්. ඔබතුමාලගේ ප්‍රශ්න දිරනවා මම උත්තර දෙන්න කැමතියි. අතර කොළඹ නගර සභාව මම හිතන්නේ වෙනකොට ඉදිරියේ ඡන්ද ප්‍රතිඵල සම්බන්ධයෙන් ඒ අපතරිය බලපාන දෙයක්. එතකොට කොළඹ නගරාධිපතිනිය රොෂාන මහත්මිය මේ සම්බන්ධයෙන් අපිටත් තියෙනවා එක්සත් ජාතික පක්ෂයෙන් අදහස් දක්වන්න කියලා තියෙනවා ගම්මන් දේවල් සහභාගී වෙන එක්සත් ජාතික පක්ෂයේදී දැන් මේ තත්ත්වයේදී පිට පෙරත් අපි දක්වා නගරාධිපතිනිය ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ මේ කොළඹ එක සම්බන්ධයෙන් කරපු
ව්‍යාපාර සම්බන්ධ සාර්ථක බලගෙන කතා කරා. අපි මෙතින් කි දැන් මේ එක්සත් ජාතික පක්ෂයේ දැන් මේ කරන වැඩ පිළිවෙලද ඉතිරි සම්බන්ධ ඔබතුමාලා ගන්න යන ක්‍රියාමාර්ග මොකක්ද? ඇත්තටම අපිට කිසිම ක්‍රියාමාර්ගයක් ගන්න අවශ්‍යතාවයක් නැහැ. එතුමියගේ දේශපාලන ස්ථාවරය කුමක්ද කියලා අපි හොඳාකාරව දන්නවා. එතුමියගේ පුතා ටෙලිෆෝන් එක ලකුණෙන් මේ මෙතිවරණේ තරම් කරනවා. ඒ වගේම අපේ අපේ රටේ යම් දුහුරයකට පත් වුණාට පස්සේ යම් කෙනෙක් මෙතිවරණයක් කරහා ඒක ජනාධිපති දුහුරේ වෙන්න පුළුවන්, අගමැති දුහුරේ වෙන්න පුළුවන්, මහ ඇමතිකමක් වෙන්න පුළුවන්, නගරාධිපති තනතුරක් වෙන්න පුළුවන්. ඒ දුහුරේ දරන්න හැමෝගෙම නගරාධිපති. ඒක UNP ද සමග ජන බලවේගයේද වෙනත් පක්ෂයකද කියලා නෙමෙයි. ඒ නිසා රොසනාගේ මැතිනියට රටේ නගරේ ඉන්න සියලුම පුරවැසියන්ගේ නගරාධිපති ලෙස හොඳ දෙයට හොඳයි කියන්න, නරක දෙයට නරකයි කියන්න, කළ යුතු දේ කරන්න විශාල වගකීමක් තියෙනවා. ඒ නිසා මම හිතනවා එතුමිය ඒ කටයුතු කරයි. එතුමිය ගැන අපිට කිසිම ගැටලුවක් නැහැ. එතුමියගේ හදවත තියෙන කොතනද කියලාත් අපි දන්නවා. එතුමියගේ වගකීම් වල තියෙන බැරෑරුම්කමත් අපි දන්නවා. ඒ වගේම නගරය ජයග්‍රහණය කිරීම ගැන අපිට කිසිම ගැටලුවක් නැහැ. අපි ඉස්සර කන්නඩ දෙකනුත් ඉල්ලලා කොළඹ නගරේ දිනුවා. ඒ නිසා මෙවර ටෙලිෆෝන් ලකුණෙන් අපි කොළඹ නගරයේ අද්විතීය ජයග්‍රහණයක් ලබනවා. ඒකට අවශ්‍ය සියලු පසුබිම අපිට තිබෙනවා. මොකද කොළඹ නගරේ දිනු කරපු රණසිංහ ප්‍රේමදාස ජනාධිපතිතුමාගේ ආදරණීය පුත්‍රයා පළවෙනි වතාවට කොළඹ දිස්ත්‍රික්කෙන් තරඟ කරනවා. එතකොට මේ රණසිංහ ප්‍රේමදාස මැතිතුමා හද මේ මැදකොළඹ ජනතාව සජිත් ප්‍රේමදාස මැතිතුමා ගැන මේ එතුමාගේ සන්ධානය ගැන බොහොම ඉහලින් සලකන බව අපිට ඉර හඳ වගේ විශ්වාසයි. එම අධිකරණ තීන්දුවත් එක්කම ලංකා ප්‍රජාතන්ත්‍රවාදය තවත් තහවුරුනා කියලා කොහොමද? ඔව් අධිකරණය ගැන ඉතින් අපිට තීන්දුවක් පක්ෂද විපක්ෂද කියන කාරණේ නෙමෙයිනේ අපිට වැදගත් වෙන්නේ. හරි? අපි දැන් මම නීතිඥයෙක්. අපි නඩු කතා කරලා දිනලා තියෙනවා, නඩු පෙරදිලා තියෙනවා. වැදගත් වන්නේ ඒ තමන් විශ්වාස කරන නීති තර්ක අධිකරණය වෙත ඉදිරිපත් කළා. අධිකරණයෙන් දෙන තීන්දුව සියලු දෙනාම බාර ගැනීම. ඒ නිසා අපිට කිසිම ගැටලුවක් නැහැ. මීට කලින් අපි නඩු දිනලා තියෙනවා. මීට කලින් අපි නඩු පරාද වෙලා තියෙනවා. දැන් මේ නඩුවේ මම ඔබට කලින් සඳහන් කරා වාගේ මේ නඩුවේ මතුපිටින් පරාජයක් කියලා පෙනුණා. අනෙක් අතට මෙතිවරණ දිනය හා සම්බන්ධ ප්‍රශ්නය ගැන විශාල ප්‍රගතියක් නැත්නම් යම් එකඟතාවයක් සමතයක් ඇති වුණා. එනම් ප්‍රශ්නය අවසන් වනතුරු මෙතිවරණයේ සෞඛ්‍ය විධිවිධානවලට යටත්ව පවත්වනතුරු මෙතිවරණය සඳහා වූ ප්‍රමාණවත් කාලයක් මෙතිවරණ කොමිසමටත් රටේ පුරවැසියන්ටත් ලබා දෙනවා ලැබෙයි කියලා අපි විශ්වාස කරනවා. දැන් ඉදිරියේ තරගයේදී මෙතිවරණයේ දුරුමාවට එක්සත් ජාතික පක්ෂයත් එක්කද පොවුපත්ද? එක්සත් ජාතික පක්ෂයත් එක්ක තරගයක් නැහැ. එක්සත් ජාතික පක්ෂයේ ඉන්නේ ඡන්දෙ ඉල්ලන කට්ටිය විතරයි. එක්සත් ජාතික පක්ෂයට කියලා ආධාරකරුවන් පිරිසක් නැහැ. මුළු එක්සත් ජාතික පක්ෂයේ සමාජිකත්වය ප්‍රතිපත්ති ඔවුන්ගේ හදවත අපිත් එක්ක තියෙනවා. අපි ඔක්කොම UNP ගා. නමුත් අපි සම්දානගත වුණා. ඒ සම්දානය තුළ ඉන්න බැරි නිසා තමයි සීමිත පිරිසක් පුංචි කණ්ඩායමක් මේ තාමත්ම පුංචි කණ්ඩායමක් නේ. හරි? තාමත්ම පුංචි කණ්ඩායමක් මේ අද මේ අලිය ලකුණෙන් ඡන්ද ඉල්ලන්නේ. ඔවුන්ගේ ලයිස්තුවල ඉන්නේ පොඩි ළමයි. ප්‍රාදේශ සභා පරාද වෙච්ච අය. සිරිකොත් කාර්යාලයේ සේවකයෝ. කීප දෙනෙක් විතරයි ජනතා ඡන්දයෙන් පාර්ලිමේන්තුවට ගියායේ ඉන්නේ. ඒ වගේම අපිට තරඟ තියෙන්නේ පොහොට්ටුවත් එක්ක. තරඟ කරනව විතරක් නෙමෙයි පොහොට්ටුව වැඩ බැරි බව පෙන්ලා තියෙන හින්දා ගෝටා ගැන බලාපොරොත්තුෙන් ඡන්ද දීපු 69 ලක්ෂයෙන් සෑහෙන පිරිසක් ගෝටාත් එක්ක කලකිරලා ඉන්න හින්දා ගෝටාට හාල් ප්‍රශ්න විසඳන්න බැරි හින්දා ගෝටාට මුහුදු කාදණි විසඳන්න බැරි හින්දා ගෝටාට මිනිසුන්ගේ බඩගින්න ගැන ප්‍රශ්නය ගැන සංවේදීකමක් නැති හින්දා ගෝටාට දේශපාලනීකරණය නොකර මහජනතාවගේ පහසුකම් ලබා දෙන්න බැරි හින්දා ඒ වගේම ඕනම දෙයකට මේ හමුදාව විතරක් අනුගමනය කරන තරම් පටු මට්ටමකට පත් වෙලා විශාල අධ්‍යක්ෂීම් තියෙන රාජ්‍ය පරිපාලන සේවය සහ රජයේ සේවකයා අවම මට්ටමකට දාපු නිසා මේ මැතිවරණයේදී අපි ජයග්‍රහණයක් කරනවා. තව අවුරුදු 5කින් 10කින් නෙමෙයි මේ මැතිවරණය අපි ජයග්‍රහණය කරනවා. සමගි ජන බලවේගයේ ජයග්‍රහණය කරනවා. සජිත් ප්‍රේමදාස මැතිතුමා ටෙලිෆෝනේ ලකුණෙන්
මේ මැතිවරණේ ජයග්‍රහණය කරනවා. අපිට තමයි මේ රටේ පුළුල් ජනපද නමක් තියෙන්නේ සිංහල දෙමළ මුස්ලිම් කියලා මේ රටේ මේ බෙදීමක් නැතුව මුළු රටේම කැමැත්ත තියෙන සංධානය අපි. සියලුම ආගම්වල නියෝජිතත්වයේ තියෙන සංධානය අපි. අපිට ලොකුම වාසිය තමයි අපේ එක්සත් ජාතික පක්ෂය අපකීර්තියට පත් කිරීමට හේතු වෙච්ච චරිත කීපයක් දැන් අපින් ඈත් වෙලා තියෙනවා. ජනතාව ඒක දන්නවා. කවුද ඒ චරිත කීපය? ඔබ දන්නවද මේ මේ වගේ වෙලාවක ඔබ කියලා මේ වැදගත්තු අනෙක් කාරණා පැත්තකට යවන්න හේතුවක් නැහැ. අපේ මහා පොළවේ ඉන්න පුරවැසියෝ දන්නවා කවුද ඒ අය කියලා. ඔබත් දන්නවා මාත් දන්නවා. නමුත් ඒ අයට මේ අනවශ්‍ය තරම් ප්‍රතිචාරයක් මම ලබා දෙන්න කැමති නැහැ. දැන් මේ එක්සත් ජාතික පක්ෂයේ දෙකද වීම තුළ ඉන්දන තුනෙන් දෙක පොට්ටුවට ලැබෙයි. මොන තුනෙන් දෙකක්ද? 113 ගන්නත් බෑ. චන්ද්‍රිකා කුමාරදංග මැතිණිය 162ක් අරගෙන ජයග්‍රහණය කළා අවුරුද්දකට පස්සේ ඔවුන් සන්ධානගත වෙලත් එක ආසනයකින් තමයි අවුරුදු ආණ්ඩුව අරගෙන ගියේ. ගොඩවේ රාජපක්ෂ මහත්මයා ගත්තේ 152යි. 52කින් 105ක් අඩුනොත් 47යි. අපි ගත්තා 42ක්. ඒ 105 අපිට එකතුනොත් 47යි. මේ කාලේ වැඩ නොකරපු නිසා, වැරදි වැඩ කරපු නිසා, පරණ දූෂිත පුද්ගලයෝ මේ ඇමතිකම් වලට ගත්ත නිසා අඩු ගානේ හරියමං වැදගත් උගතුන්ට වියතුන්ට නාම යෝජනාවක් නොදීපු නිසා වැදගත් වූ දෙයක් විසඳන්න බැරි වෙච්ච නිසා ගොවියට පොර දෙන්න බැරි වෙච්ච නිසා විරල කාදණයට විසඳුමක් නැති නිසා බොරු ව්‍යාපෘති පටන් ගන්න හින්දා රුපියල් 5000 දේශපාලනය කරපු නිසා මහින්ද රාජපක්ෂත් ගොඩබ රාජපක්ෂත් පිරීලායි අඩු වෙලා තියෙන 105 ඊට වැඩි ඒ නිසා මේ සමානුපාතික නියෝජිත ක්‍රමය තුළ අපිට පුළුවන්කම තිබෙනවා අපේ සංධානයට මැතිවරණයේ ජයග්‍රහණය කරන්න සහ ආණ්ඩුවක් පිටවන්න. නමුත් එක්සත් ජාතික පක්ෂයේ තනිපත්සකට දෙන ජාතිපතිවරණ ඉදිරිපත් වුණේ මීට ඉස්සෙල්ලා. නමුත් දැන් මේක ප්‍රකට වීම තුර ඔය කියන දේ ප්‍රතිඵල සඵල වෙයි. රනිල් වික්‍රමසිංහ නිසා දෙන ඡන්දයක් ඔබ අහලා තියෙනවා. රනිල් වික්‍රමසිංහ නිසා දෙන ඡන්දයක් එක්සත් ජාතික පක්ෂයේ ඡන්දෙ දුන්නේ අපේ ආදි කතරවරු හින්දා. ටීඑස් රණායක නිසා, ඩඩ්ලි රණායක නිසා, ජේ.ආර්. ජවද නිසා, රණසිංහ ප්‍රේමදාස හින්දා. යථාර්ථයෙන්ම ඉස්සර හිටිය හැම නමුත් රනිල් වික්‍රමසිංහ මැතිතුමා ගැන තුමාගේ චරිතය ගැන තිබුණු ඒ ආකල්ප බිඳ වැටලා තියෙනවා. හරි. ඉතින් අනෙක් මහතුරු ගැන මම කියන්නේ නැහැ. ඒගොල්ලෝ ගැන අපි කතා කරන දේකුත් නැහැ. රනිල් වික්‍රමසිංහ මහත්මයා වැදගත් දේශපාලන නායකයෙක්. නමුත් එතුමා නිසා අද ඡන්දයක් අලියල කුණ්ඩ වැටෙන්නේ නැහැ. හරි. එතන ඉන්නවද මේ ඡන්ද එකතු කරන්න පුළුවන්? මේක යථාර්ථය. ඒ නිසා එක්සත් ජාතික පක්ෂය බෙදිලා නැහැ. එක්සත් ජාතික පක්ෂය සම්පූර්ණයෙන් මෙතන ඉන්නේ. ඒකනේ කියන්නේ 102ක් අස් කරනවා කියන්නේ. අපි එතන ඉන්නවා, හදවතින් ඉන්නවා, නීත්‍යානුකූලව ඉන්නවා. ඒකනේ 102ක් අස් කරනවා කියන්නේ. නැත්නම් 102ක් ගියා කියන්නේ බෑ. 102ක් ගියේ නැහැ. හරි? මිනිසුන්ගේ හදවතෙත් නීතියනුවත් අපි එක්සත් ජාතික පක්ෂය. එක්සත් ජාතික පක්ෂයේ මේ සන්ධානයේ ප්‍රධාන පංගුකාරය. මේ සන්ධානයේ ජයග්‍රහයි සන්ධානයි. අද අපි දැක්ක අමාත්‍යවරුන් මේ අමාත්‍යවරු මන්ත්‍රීතුමා කිව්වා කවුද? අමාත්‍යවරුන් මේක මන්ත්‍රීතුමා කිව්වා මේ ඡන්දයක් ඉල්ලලා ජයග්‍රහණය නොකරපු අය කියන දේවල් ගැන අපිට hina වෙන වරෙන්න කරන දෙයක් නැහැ. ජනාධිපති පෞගේ ජනාධිපතිවරණයේදී මාසයක් තියලා නොමිනේෂන් දීලා හරි මේ රටේ මිලියන 5කට වැඩි ජනතාවක් අනුමත කරපු නායකයා ජනතාවගේ හදවතේ නායකයා පොඩි මිනිහගේ වේදනාව දන්න පොඩි මිනිහගේ කැක්කුම පොඩි මිනිහගේ තියෙන ප්‍රශ්න ගැන අවබෝධයක් තියෙන නායකයා මධ්‍යම පන්තියේ තියෙන ප්‍රශ්න ගැන දැනුමක් තියෙන නායකයා සජිත් ප්‍රේමදාස අපිට නම් ඒකට කිසිම ගැටලුවක් නැහැ. සජිත්ට මිනිස්සු ආදරේ. සජිත්ට මිනිස්සු ඡන්ද දෙනවා. එදා අපිට ජනාධිපති වරණේ ලැබපු ඡන්ද ප්‍රමාණයට වඩා වැඩි ප්‍රතිශතයක් අපේ සංධානයට මේවර ලැබෙනවා. ඒ කියන්නේ එදා අපිට 142 ලැබුණේ. අපි ඊට වඩා වැඩි ප්‍රතිශතයක් ලැබුවා. බොහොම සුදුසුයි.